ඔයාලට කොහොමද? ඔන්න ඉතින් ස්වභාවික සත්කාරයකින් ගෙදරදීම ලස්සන වෙන වීඩියෝ එකක් අරගෙන මං ආවා. මුලින්ම ඉතින් මේ ඔක්කොටම කලින් කොණ්ඩේ මූණට එන්නේ නැති වෙන්න කොණ්ඩේ හොඳට බැඳගන්න තමයි ඕනේ. බලමුකෝ දැන් මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම පිරිසිදු භාජනයක් අරගෙන ඒකට තමන්ට අවශ්‍ය ප්‍රමාණයට හාල් පිටි දාගන්න. ඊට පස්සේ ඒකටම තැම්බුණු තේ කොළ ටිකකුයි කහට ටිකකුයි එකතු කරලා හොඳට මික්ස් කරගන්න. මේක ගොඩක්ම වතුර ගතියට හදාගන්න නම් එපා. මටත් චුට්ටක් වතුර වැඩි වෙලා මං ආයෙම පිටි ටිකක් දාගත්තා. දැන් ඉතින් මූණ චුට්ටක් තෙමාගෙන මේක හොඳට ඇප්ලයි කරගන්නයි තියෙන්නේ. මූණට විතරක් නෙමෙයි, ඔයාලා කැමති නම් ෆුල් බොඩි එකටම ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ විනාඩි 2ක් 3ක් විතර හොඳට ස්ක්‍රබ් කරලා මේක මූණෙන් ඉවත් කරගන්නයි තියෙන්නේ. බෙස්ට් රිසල්ට් එකක් ගන්න නම් අපිට මේක සතියකට දෙපාරක් වගේ කරන්න පුළුවන්. ඔයාලත් කරලා බලලා කමෙන්ට් එකක් දාගෙන යන්නකෝ.